නායට මේවා දන්සි. හොඳ මල් ගත හැකි ලංකාවේදී. බ්‍රෝ මේක ලංකාව ශ්‍රී. ඉතින් කවුද තව දන්නේ මං වගේ සිංහලි. තිබ්බ තුවාල සුවයි වදන් ගෙන්නේ මං බාර දාලා දුවයි. තිබ්බ තිබ්බ අඩියක් ගානේ සුබයි. හෙලෝ ගයිස්, ඔන්න ඉතින් අදත් පරායඩියක් ගෙනල්ලා තිනවා. ගොඩක් කට්ටිය අහලා තියෙනවා පරාය නැද්ද පරාය නැද්ද කියලා. ඔන්න ඉතින් අදත් ගෙනාව වීඩියෝ එක. දැන් අපි පරායඩිය පෙන්නන්නම් මං. දැන් යා, let's go. Guys මේ පෙයාර් එක දෙනවා 4000කට දෙනවා මේ කාසිම් බැච් කුරුල්ලයි ඇස් කළුව කාසිම් බැච් කුරුල්ලයි මේ තල කිරිල්ලි. මේ පෙයාර් එක 4000න් දෙනවා ඈ. ඔන්න හොඳම පෙයාර් එක තමයි සුපිරිම පෙයාර් එක මේ. මේ ඉන්නේ කුරුල්ලා, මේ ඉන්නේ කිරිල්ලි. ආස්කින් පැටිය දෙන ඇස් කළු ඈ. ඇස් කළු නියම ආස්කින් එක. නැත්නම් කිරිලි පැටිය. මේ ආස්කින් පැටිය දෙනවා. රතු පැටිය දෙනවා. මූ හොඳටම උඩ ඉන්නවා. දැක්ක රතු සිල්මා ඇස්සා ඈ ඒ පැටිය දෙනවා. ඊට පස්සේ පාකිස්තාන් නෑ දෙනවා ගයිස්. මේ මුඩ්ඩ පෙඳේ කළු පාකිස්තාන් කුරුල්ලේ පාකිස්තාන් නෑ දෙනවා. සිල්මා කිරිල්ලි දෙනවා. ඕන අර කලින් පෙන්නපු සිල්මා කුරුල්ලට පෙයාර් කරන්න පුළුවන් හීට් එකේ ඉන්න කිරිල්ලි මේ කිරිල්ලියෝ දෙනවා. මේ ඇස් ඊට පස්සේ ගයිස් මේ ඇස් කළු සුදු පැටිය දෙනවා. රින් එකක් දාලා තියෙන්නේ. මේ අලු මේ ඔන්න මේ දෙන්නා පෙයාර් කරගන්න පුළුවන්. හොඳ. මේ පෙයාර් එක දෙනවා. ඒ නෑ. ඒ අලු පැටව් දෙන්න ඒ අලු පැටව් දෙන්න ඔයගොල්ලන්ට 10 ගානේ. මේ අලු පැටව් දෙන්න. හොඳ. අනිත් මේ පරයි, මේ මූව නම් දෙන්න. මූව, උන්ව දෙන්නම් 2000 ගානේ. 2000 හරි 1500 ගානේ හරි දෙන්න. මේ මුන් දෙන්න නම් 4යි. මේ දෙන්න හොඳටම උඩ ඉන්න දෙන්න තමයි. මේ තල දෙන්නේ. තල එකයි කාසිම් බැච් කුරුල්ල. එහෙනම් ඉතින් කැමති කෙනෙක් ඉන්නවා නම් මම දැන් යටින් නොම්බරේ දාන්නම්. මේ නොම්බරේ කතා කරන්න WhatsApp message එකක් දාන්න. ඕක තමයි ඉතින් අද වීඩියෝ එක. අපි තව වීඩියෝ එකකින් හම්බෙමු.